වර්ණස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදිනම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට රසවත් පහසු ඉන්දියන් රස කැවිල්ලක් හදන හැටි තමයි කියලා දෙන්න යන්නේ. අපි මේකට කියන්නේ Halkova, එහෙම නැත්නම් මේද බර්ෆි කියලාත් කියනවා. කොහොම නමුත් මේක අපිට අමුද්‍රව්‍ය තුනකින් ගොඩක් අඩු කාලෙකින් ගොඩක් රසට හදා ගන්න පුළුවන්. මේ මේද බර්ෆි එක හරිම රසවත් අලුවා වගේ කටින්ම දිය වෙනවා. ඒ වුණාට අලුවා හදන තරම් අමාරු නෑ. හරිම පහසුයි හදන්න. ඒ නිසා බලමු කොහොමද මේ Halkova, එහෙම නැත්නම් මේද බර්ෆි හදන්නේ කියලා. මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි කෝප එකක් ග්‍රෑම් වලින් ග්‍රෑම් 130ක් වගේ. ඒ වගේම දී කරගත්ත මාගරින් කෝප භාගයක් අරගෙන තියෙනවා. ඔයාලට මාගරින් වෙනුවට බටර් ගී මේ දෙකම පාවිච්චි කරන්න පුළුවන්. මම මුලින්ම කරන්නේ මේ වගේ පෑන් එකක් ලිපෙන් තියලා මාගරින් ටික එකට දා ගන්නවා මේ විදිහට. මාගරින් ටික මේ විදිහට යාන්ත්‍රමේ රත් වීගෙන එද්දී මම ඒකට පාන් පිටි ටික එකතු කරනවා. ලිපේ කෙන්දර අඩුවෙන් තියාගන්න. ඊළඟට මාගරින් එකට පිටි මිශ්‍ර කරමින් මේක විනාඩි 15ක් වගේ අඩු ගෙන්දරේ උයා ගන්න ඕනේ. ඉතින් ඔයා අද නම් මුල් වලට මගේ වීඩියෝ එක බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරන්න විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පොන්චි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. අපේ පිටි සහ බටර් මිශ්‍රණය මෙන්න මේ වගේ තෙත ගතිය තියෙන්න ඕනේ. ඒ කියන්නේ එකට එකතු කරොත් මේක පිටි මෝලියක් විදිහට ඝන වෙන මට්ටමට තියෙන්න ඕනේ. ඔයාලට පේනවා ඇති ඒක. විනාඩි 15ක් විතර මේ විදිහට උයාගෙන ඊළඟට මම මේක ලිපෙන් ඉවත් කරගන්නවා. ඊළඟට මම මේක මේ වගේ මික්සින් බෝල් එකකට මාරු කරගන්නවා. ඔන්න ඔය දැන් පැහැදිලිව පේනවා අපේ බර්ෆි මිශ්‍රණයේ පදම කොහොම තියෙනවනේ කියලා. මේ වගේ එකට අනලා එකතු කරපුවාම බෝලයක් කරන්න පුළුවන් මට්ටමට තියෙන්න ඕනේ. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා සීනි කෝප 3 කාලක්. ඒකට මම කරඳ මුංග කරල් 3ක් වගේ එකතු කරලා මේක බ්ලෙන්ඩ් එකේ පවුඩර් එකක් වෙනකන් කොටා ගන්නවා. ඊළඟට මේ විදිහට කොටාගත්ත සීනි පවුඩර් එක අපේ බර්ෆි මිශ්‍රණයට එකතු කරමින් හොඳින් අනා ගන්න ඕනේ. සීනි ටික චූටි චූටි කැල් නැති වෙන්න හොඳින් කුඩු වෙන්න ඕනේ. මෙතනදී මිශ්‍රණයේ එකට ගුලි වෙන්නේ නැතුව ටිකක් වීලි ගතියක් තියෙනවා නම් තද වුණ අතර මේ සැරේ දෙක තුනක් දාලා අදාළ පදමට හදා ගන්න. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට පේන්නේ නැති බර්ෆි මිශ්‍රණයේ තියෙන පදම කොහොමද කියලා. මෙහෙම ඔක්කොම එකට එකතු කරලා බෝලයක් හදාගන්න පුළුවන් මට්ටමට තියෙන්න ඕනේ. මෙතනින්ම Halkova එක සෙට් කරගන්න ගන්න භාජනයේ මේකේ යටට වැක්ස් පේපර් එකක් දාලා තියෙනවා. ඒ වගේම වටේම හොඳට බටර් ටිකක් ගාලා තියෙනවා. එතකොට අපිට පහසුවෙන් ගලව ගන්න පුළුවන් සෙට් වුණාම. ඊළඟට මම හදාගත්ත බර්ෆි මිශ්‍රණය මේ භාජනයේ දාලා හොඳින් මේ විදිහට තුනි කරගන්නවා ලස්සනට. ඔයාලට මේ වැඩේට කෙසෙල් කොලයක් එහෙම නැත්නම් අතින් උනත් කරගන්න පුළුවන්. බර්ෆි එක මේ විදිහට හොඳින් තුනී කරලා ඊළඟට අපි විනාඩි 30ක් පැයක් වගේ ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. මෙතන මම මේ විදිහට ෆ්‍රිජ් එකේ තියලා එළියට ගත්ත Halkova එක ඊළඟට අපිට පීයකින් මේ විදිහට බොරල් කරලා ගලව ගන්න පුළුවන්. ඔයගොල්ලෝ පේනවා ඇති හරිම පහසුවෙන් ගැලවිලා ආවා කියලා. ඊළඟට මම වැක්ස් පේපර් එක ඉවත් කරලා මේක කෑලි වලට කපා ගන්නවා. මම මේක ටිකක් ලොකු කෑලි වලට කපා ගන්නවා. අතට මෙච්චර ලොකු කෑලි අවශ්‍ය නැහැ. ඔයාලට මීට වඩා පොඩි කෑලි කපා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දකින්න නැති අපිට මේක ගොඩාක් පහසුවෙන් හදාගන්න පුළුවන් වුණා කියලා. ඒ වගේම පාවිච්චි කරන්න උනත් අමුද්‍රව්‍ය 3ක් විතරයි. ඒ වගේ මේක පුදුම රසයක් තියෙන්නේ. අපි ෆ්‍රිජ් එකකින් අරගෙන කෝල් පිට කද්දි ගොඩාක් රසයි. ඒ වගේම ඔයාලට මේක එළිය තියලා සෙට් කරගෙන ඒ විදිහට කන්නත් පුළුවන්. මේක නිකන් කටේ දේ වෙනවා හරියට අලුවා වගේ. ඊළඟට මම ඔයගොල්ලන්ට ටිකක් කඩලා පෙන්නන්නම් කොහොමද මේක ඇතුළේ තියෙන්නේ කියලා. ඔයාලට පේනද හරිම සොෆ්ට් එකට කැඩෙනවා කියලා. ඉතින් ඔයාලත් මේ පහසු රසවත් අඩුවේ දම් Halkova රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න. මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.